පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකුරුල මහතා සහ ඔහුගේ ආරක්ෂක නිලධාරියා නිට්ටඹුවේදී ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් තවත් සැකකරුවන් දෙදෙනෙකු ඊයේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. සිද්ධිය වූ අවස්ථාවේදී මන්ත්‍රීවරයාගේ රියදුර සතුව තිබූ ක්‍රෙඩිට් කාඩ් පතද සොරකම් කර ඇති බවයි පොලිසිය පවසන්නේ. පසුගිය 9 වන දින නිට්ටඹ ප්‍රදේශයේදී ඝාතනයට ලක් වූ හිටපු ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකොරාල මහතා සහ ඔහුගේ ආරක්ෂක නිලධාරියා වූ පොලිස් සැරයන් ගුණවර්ධන මහතාගේ ඝාතනය සම්බන්ධයෙන් මීට අදාළ සැකකරුවන් 14 දෙනෙකු අත්අඩංගුවට අරගෙන තිබෙනවා. ඊයේ දිනේ තුලත් තවත් සැකකරුවන් 2 දෙනෙකු අත්අඩංගුවට ගත්තා. එක් සැකකරුවෙක් වයස අවුරුදු 28ක නිට්ටඹ මඩුවේ ගෙදර ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. ඔහු ගොඩනැගිලි කොන්ත්‍රාත්කරුවෙකු වශයෙන් කටයුතු කරන බවට අනාවරණය වී තිබෙනවා. එවැගේම වයස අවුරුදු 27ක විවිධ ආයතන වලට ගොස් ලක්ෂ 2000කට අධික මුදලක් වියදම් කොට යම් යම් භාණ්ඩ මිලදීගෙන තිබෙන ඒ වගේම අලුත් ජංගම දුර කතනයක් පවා මිලදීගෙන තිබෙන බවට අනාවරණය වෙනවා මේ පුද්ගලයන් විසින්. සමහර මිලදීගත් භාණ්ඩ තවත් පුද්ගලයන්ට විකුණා එයින් ලැබෙන මුදල් වලින් මවුන් මද්දව්‍ය භාවිතය සඳහා පාවිච්චි කර බවටත් අනාවරණය වී තිබෙනවා.